Hi guys, ඔන්න තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් මේ දවස්වල තියෙන ෆුල් ප්‍රශ්නවලට Rounds Hotels and Resorts වලින් ඔයගොල්ලන්ට සොලියුෂන් එකක් දීලා තියෙනවා. ඒගොල්ලෝ අලුත් පැකේජස් ඉන්ට්‍රොඩියුස් කරලා දීලා තියෙනවා. traveling උත් එක්ක including traveling ඒගොල්ලෝ අලුත් පැකේජස් වගේක් ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා. ඉතින් අද අපි යන්නේ ඒගොල්ලන්ගේ එක හොටෙල් එකකට Avani Bentota. මේ බස් එකේ තමයි යන්නේ. එහෙනම් හොටෙල් එකට ගිහිල්ලා හම්බෙමු. හරි guys අපි හොටෙල් එකට ඇවිල්ලා ඉන්නේ. ඉතින් සාමාන්‍යයෙන් කොළඹ ඉඳන් පැය එකමාරක් උපරිම වුණත් පැය දෙකක් තමයි යන්නේ Avani Bentota එකට එන්න. Avani Bentota resort එක Browns hotel chain එකට අයිති hotel එකක්. ඒත් එක්කම Browns hotel chain එකට අයිති වෙනවා දික්වල resort එක, Calm resort එක, Hotel Sigiriya and Club Dolphin hotel එක. ඉතින් ඊට අමතරව තව hotels ගොඩක් තියෙනවා මේ chain එකට අයිති වෙන hotels. ඉතින් Browns hotels වගේ හැම වීක් එකේම වගේ මේ හොටෙල්ස් වලට බසස් වලින් එක්කන් යනවා. ඉතින් අර මම කලින් කිව්වා වගේ ගොඩක් වටිනවා මේ වැඩේ මේ දවස්වල හැටියට මේ ෆුවල් ප්‍රශ්නෙත් එක්ක ගොඩක් travel කරන කට්ටිය travel කරන්නේ නැහැ මේ දවස්වල මේ ඉෂුව එකත් එක්ක. ඉතින් මේක වටිනවා ඔයගොල්ලන්ට travel කරන්න පුළුවන් හින්දා. ඉතින් ඒගොල්ලන් Instagram page එකේ මේ හැම එකක්ම mention වෙනවා හැම වීක් එකේම check කරලා බලන්න ඒගොල්ලන් Instagram page එකත්.